සුබදවසං අද දින පාඩමින් අපි සාකච්ඡා කරන්නේ ව්‍යාජ කේත ප්‍රකාශන බහුවිධ තේරීම් සඳහා තෝරා ගන්නා ආකාරය මීට පෙර පාඩමින් අපි පැහැදිලි කළේ ව්‍යාජ කේත ප්‍රකාශනයක් තුල සරල තේරීමක් කරන්නේ කොහොමද ඒ සඳහා if ප්‍රකාශය භාවිතා කරන්නේ කොහොමද කියන එක if සමග एल्स प्रकाशे बाविता क्रीमन इम पाडम तुल पहदिली करला थी ना होंदै अददवसे अपी बालुमु तारकन किहिप्या कनु बाद देन यम तेरी मां एक अग्यक पादकव तारकन किहिप्या बाविता करमीन पियवरेन पियवर तोरा गेनीम क्रीम अपी गेनो बहुविध तेरीम कियला होंदै सरल संकल्पयक मां पहदिली करन्नम ගැලීම් සරහණක් අනුබද්ධයෙන් මෙතන අපි භාවිතා කරන මුල් තර්කය මේක පළවෙනි තර්කය පළවෙනි තර්කය සත්‍ය නම් මම P1 කියලා ක්‍රියාවලියක් සිදු කරනවා P1 කියලා ක්‍රියාවලියක් සිදු කරනවා එතනින් නිමා වෙනවා right එතනින් ක්‍රියාවලිය නිමා කරනවා ඒ කියන්නේ P1 ක්‍රියාවලිය සිදු කරලා ක්‍රියාවලිය නිමා වෙනවා හැබැයි පළමු තර්කයේ අසත්‍ය නම් ඒ කියන්නේ තර්කයේ අසත්‍ය නම් false තර්කයේ අසත්‍ය නම් දෙවන තර්කයක් මා විසින් ඉදිරිපත් කරනවා සංකේතාත්මකව මේ නිරූපණය කරන දෙවෙනි තර්කය ඇතුළත් කිරීම දෙවෙනි තර්කයේ සත්‍ය වන්නේ නම් p2 කියන ක්‍රියාවලියක් මා විසින් ක්‍රියාත්මක කරලා නිමා කරනවා तेरु नेतकोट मे क्रियावली मुलिम पलविनी तारके परीक्षा करनावा एक सत्यनाम पी एक क्रियात्मक करला इन इवत्तेनो एमोनोत मे देविनी तारके परीक्षा क्रीम किसी से वेनी नह है भाई पलविनी तारके असत्यनाम वितराई देविनी तारके परीक्षा कराने देविनी तारके सत्यनाम पी देख क्रियावली सिद्ध करला අවශ්‍යනම් තව තර්ක මෙතෙන්ට ඇතුළත් කරන්න පුළුවා තව ඕන තරම් තර්කන ප්‍රකාශන භාවිතා කරන්න පුළුවා හරිද අපි තවත් එක් තර්කන අවස්ථාවකට යමු මේ තුන්වෙනි තර්කය right තුන්වෙනි තර්කය දෙවෙනි තර්කය අසත්‍ය නම් තුන්වෙනි තර්කයට එනවා තුන්වෙනි තර්කය පරීක්ෂා කරනවා එය සත්‍යවන්නේ නම් T කෙනි ට්‍රූ කියන අගය තුන්වෙනි ක්‍රියාවලිය P තුන ක්‍රියාවලිය සිදු කරලා එය නිමා වෙනවා හරි එතකොට මේ තුන්වෙනි තර්කයට ආවේ දෙවෙනි තර්කය අසත්‍ය නම් විතරයි ක්‍රියාව සිදු කරලා නිමා වෙනවා හැබැයි ওই සීළු තර්ක හරි තර්කන ප්‍රකාශන තාර්කික ප්‍රකාශන මෙතන තියෙන සීළු තාර්කික ප්‍රකාශන पलम तारकिक प्रकाशने देवनि तारकिक प्रकाशने तुंगनि तारकिक प्रकाशने सियल्लम असत्य नाम फॉल्स एल्स यटते पेलगस्वन पी हतर क्रियावलिय सिद्धु करला इन्निवात करन्न पुलुवा दैन मेन मे व्यूहय मेतन तीन व्यूहय तेरुं गन्न मे व्यूहय तुलदी नवत पहेदिली करन्नम तारकन किहिप्याक्तियनवा एनिसा तोरागेनिम किहिप्याक्तियनवा एनिसा तमय अपि बहुविध तेरीम किला कियान्ने एतोट पलमु तारके सत्यनाम पलविनि प्रोसेस एक क्रियात्मक करला इवात वेनवा एहेम नैत्तम देविनि तारके एहेम नैत्तम असत्यायि असत्य वुनोत देविनि तारके परीक्षा करनो देविनि तारके सत्यनाम देविनि सकसुम क्रियात्मक करला इन इवात वेनवा අයිත් පහල ඒවගෙන හිතන්නේ දෙවෙනි තර්කය අසත්‍ය නම් විතරයි තුන්වෙනි තර්කයට එන්නේ තුන්වෙනි තර්කයේ අවස්ථා දෙකක් තියෙනවා සත්‍ය වෙන්න පුළුවන් අසත්‍ය වෙන්න පුළුවන් තුන්වෙනි තර්කයේ අසත්‍ය වුණොත් P3 සැකසුම ක්‍රියාත්මක කරලා ඉවත් වෙනවා මෙතනින් ඉන් පහලට ඒවගෙන හිතන්නේ හැබැයි තුන්වෙනි තර්කයේ අසත්‍ය නම් විතරයි एल्स यटते मे पी हातर क्रियावली सिद्ध करला
इवत्ते ने मातक त्यागने नाम पी हतर सेकसुम सिद्धुवे ने तेरुंगा न पालिवनि तर्के असत्य नाम देवनि तर्के परीक्षा करा देवनि तर्के असत्य नाम तुंगनि तर्के परीक्षा करा तुंगनि तर्के असत्य नाम पी तुन सेकसुम सिद्धुना एनाम पी तुन सेकसुम सिद्धुवे ने सीलुम तर्कन असत्य वेन्न ओन हरि नेद එතකොට මෙතන තෝරා ගැනීම් තුනක් තියෙනවා මීට අමතරව තව ඕන ප්‍රමාණයක් ඔබට තෝරා ගැනීම් සඳහන් කරන්න පුළුවන් හොඳයි මේ ආකෘතිය පාදකව ව්‍යාජකේතය පෙළ ගැස්වීමේදී මා ඉදිරිපත් කරනවා සරල සංකල්පය මුලින්ම if right තර්කණය මම condition කියලා ලියන්නම් condition 1 එය देन सत्य नाम ए अटते कलितु प्रकाश संधा उपदेश मेन में कलापे तुलातुलात करनावा मम पी वन के लगानाम में पालिनी सेकसुम निरूपणे क्रीम संधा हरि में कलापे तुल ए संधा उपदेश पिलगासवा नोन होंदाई में पालिनी तर्के असत्य नाम देवनी तर्के परीक्षा करा एमनं देवनी तर्के परीक्षा किरी मटे इन्ने पालिवीन तर्के असत्य नाम इतराई एमनंग अपि गान्नवा एल्स इफ केन प्रकाशे पालिवीन तर्के असत्य नाम तमय एल्स इफ क्रियात्मक वेन्ने ए अटते अंतर्गत वन कोंदेसिय कंडीशन एक कंडीशन देख देवनी कोंदेसिय परीक्षा कराम कीवर्ड एकक तियेनवा देन कियला एक कीवर्ड के अतुलत कला राइट इतोड देवनी तर्के सत्य नाम ए अटते क्रियात्मक कलित उपदेश मम्मी में कला पे तुल अतुलत करनो पी देख सहक सुमलेस मित्र पुता उपदेश समूह यत्ता में अंतर्गत कराने देवनी तर्के सत्य नाम वियुत उपदेश हरे देवनी तर्के असत्य नाम ए नाम मित्र फॉल्स है नवा එතකොට තුන්වෙනි තර්කය පරීක්ෂා කරනවා එහෙනම් අපි මෙතන ගමු දෙවෙනි තර්කයේ අසත්‍ය නම් නැවත else if සමග තුන්වෙනි තර්කය පරීක්ෂා කරන්න පුළුවන් condition 3 එතකොට එය පරීක්ෂා කරලා සත්‍ය නම් then යටතේ පෙළ ගැස්වනවා ක්‍රියාත්මක කළ යුතු සැකසුම एक मे सटहन तुला पी तुन किल मम सटहन कर लेन वा अन्न पी तुन सेकसुम तेरवाने पी तुन सेकसुम संधा उपदेश तमा मे पेलगसलती हरे एहमनम पी तुन सेकसुम सिद्धुला इन निवात्तेन इन पाल उपदेश क्रियात्मक वेनी ने है भाई तुंगनी सेकसुमत असत्यनम रूपसरहने दाक्पाति बेन पारिदी अवसान पी हतर सेकसुम क्रियात्मक वेनो एक सीलोम तारक नसत्य बीट तम पी हतर क्रियात्मक ए पिलगस्वाण्यपि तव दृढ़ तेरी प्रकाशन नेमना एल्स अटते अवसानेट क्रियात्मक वीतु उपदेश पी हतर सेकसुम पिलगस्वन ए उपदेश अंतर्गत कराट पास अनिवार्य इफेक अवसान वीयुत्ते व्याजकेत प्रकाशन आकल एंडिफ सामगी एक अनिवार्य रीतिया एना इफेक्ट अदालव मे इफेक्ट अदालव एंड इफेक सामगी तोरागनी मे क्रियावल अवसान करवा हरद इतना मेतन तोरागनी तुना तवगा पुलवा इतना बहुविध तोरागनी पहदली मेवनी प्रकाश या कपिन बहुविध तोरागनी प्रकाशन केला हर मुलिम अवश्य अंतर्गते सटहन करगा पशु अपि अतिरेक नोटेकड़ा
ඔබට මේ කාලේ මදි නම් වීඩියෝ එක නතර කරලා අදාළ සටහන ලියා ගන්න පස්ව මේ නෝට් එක ලියන කොටස් ටික ඔබ පැහැදිලිව බලලා තේරුම් ගන්න දැන් සටහන අපි ලියා ගමු බහුවිධ තේරීම් යටතේ ලියන්න මෙහෙම තර්කන කිහිපයක් පියවරෙන් පියවර යොදා ගනිමින් තෝරා ගැනීම අවස්ථා කිහිපයක් දක්වා තිබෙන ගැලීම් සටහන අනුව ක්‍රියාවලියක් තුල භාවිතා කළ හැකිය ඊට අනුරූප ව්‍යාජ කේත ප්‍රකාශනය සඳහා ආකෘතිය ඉහත දක්වා ඇත මේ තමයි ඒ ආකෘතිය හරිද දැන් ඊට පස්සේ ලියමු රයිට් මේ ආකෘතිය පිළිබඳව පොදු අදහසක් රයිට් ලියන්න මෙහෙම if සමගින් දක්වා තිබෙන තර්කය සත්‍ය නම් ඒ යටතේ උපදේශ කාණ්ඩය ක්‍රියාත්මක කර අනතුරුව එම බහුවිධ තේරීම් ක්‍රියාවලියෙන් ඉවත් වේ බහුවිධ තේරීම් ක්‍රියාවලියෙන් ඉවත් වේ හරි ඒ කියන්නේ මේ පහළ තියෙන තේරීම් ප්‍රකාශන චෙක් කරන්න යන්නේ නැහැ ඒව පරීක්ෂා කරන්න යන්නේ නැහැ කියන එක තමයි ඔය කිව්වේ තේරුණා නේද හරි ඊළඟ පෙළේ ලියන්න තර්කණය අසත්‍ය විට else if තනි වචනෙන් ලියන්න else if සමග වෙනත් තර්කණයක් සමග පරීක්ෂාවක් පෙළ ගැස්විය හැක පරීක්ෂණය පෙළ ගැස්විය හැක පරීක්ෂණය පෙළ ගැස්විය හැක එය සත්‍ය වන්නේ නම් පෙර පරිදි එය යටතේ උපදේශ කාණ්ඩය එය යටතේ උපදේශ කාණ්ඩය ක්‍රියාත්මක වේ ක්‍රියාත්මක කර ඉන් ඉවත් වේ ක්‍රියාත්මක කර ඉන් ඉවත් වේ මේ ආකාරයෙන් තේරීම් අවස්ථා කිහිපයක් වුවද භාවිතා කළ හැක කිහිපයක් වුවද භාවිතා කළ හැක ඊළඟ පේළියට ගන්න එකින් එක සියලු තර්ක අසත්‍ය විට පමණක්
एल्स याटते में एल्स याटते अवसान उपदेश कांडय क्रियात्मक कर इन इवात वे क्रियात्मक कर इन इवात वे अवसान उपदेश कांडे क्रियात्मक कर इन इवात वे हरने द राइट ऐसे कोटे तमंट आवश्य प्रमाणे क तेरी प्रकाशन तेरी माँ कर बाविता करना पुलुवांग के लमान न्यावत संधान कराई को होंदर तमात के दिया गया तवाद देख तमाय पुता एल्से के अत्यावश्यम ने तारकने सात्य विट वितरा वीत देवल दाखवान न पुलुवांग सीलो तारक असात्य विट कले तो क्रियावाक नेत तांग एल्स नेतुवलिया नत पुलुवांग एल्स अत्यावश्यम ने ले आनी लग पहले एल्स बाविते अत्यावश्यम नवे मेही एल्स बाविते अत्यावश्यम नवे एल्से का अनिवार्य ने है भाई इफ़े का निमावी युत्ते एंडिफ़े का सामग्री एक अनिवार्य है ये लगा पहले लिया ना इफ़ प्रकाशय निमावी युत्ते ईट अनुरूप एन इफ ईट अनुरूप एन इफ सामगिन वे ईट अनुरूप एन इफ सामगिन वे पैदली नेद हरे मे सिद्धांत कोटा सापट क्रमलेखतुल भाविता क्रीमी अवस्था तीनों तवाद्य मतक दियागन इफ सीमावतुल तवात इफ का भाविता करना पुलवा मे सीमावतुल वेनम इफ का भाविता करना पुलवा इफ्फे का दाले की इंडेफ्फे का मेसी मावे थी इन्नो ने मेसी माव तुला तवा तिफ बावी ताकर ना पुलवा इफ्फे का दाले इंडेफ्फे का मेक कहतुले थी इन्नो ने एवी देर पुता मे मूल करी थी इंटानु कुलव तेरीम आकार क्रमले के तुले बटा बावी ताकर ना पुलवा क्रमले के साक्ष किरी मटे पैरता माई मेवनी आकृतिया कपि किनो विधिमत्ता कार्य एल्गोरिथम में कपि हादला पेन्नान्ने क्रमलेखे आकृतिय मेन्न मे आकारेन पवतिय युतुयि किला हंदुना गन्न तेरुवा नेद अपि ईळंगट बलमु सरल उदाहरणयक समग मे क्रियावलिय भावितय होंदयि अपि बहुविध तेरीम संदा मे उदाहरणय बलमु मेतन तियेन्ने विषय लकुणु तनि विचाल्य विषय लकुणु 0.35 तियेनवा नम् F एकक् 35ට වඩා අඩු නම් F එක. ඔබ මේක දන්නවා. නැත්තම් දැනගන්න වෙනවා. 55ට වඩා අඩුයි හැබැයි 35ට සමාන හෝ වැඩි නම් S එක. මේ උසස් පෙළ ඔබට ශ්‍රේණිය ලැබෙන ආකාරය. යම් කිසි ලකුණු ප්‍රමාණයක් විශේෂක 55 හෝ ඊට වඩා වැඩි වෙලා 65ට වඩා අඩු වුනොත් එයාට සම්මාන සමාර්ථයක්. C එක. हेटपहा हो इटवाडा वैडि वेला हेटपहाट वाडा अडु नाम याट बी समार्थयक् लभेनो यम किसी शिशुवेकु हेटपहा हो इटवाडा वैडि सीय हो इटवाडा अडु परासेक नाम अनिवार्यम याट ए श्रेणियक् लभेनो मे तर्कन वलट बाहिरव पवतिन्ने नाम ए शिशुवाट वलंगु प्रतिफलयक् लभेन्ने नैह एक लकुन वाल वेरादक्ति मेतन इतना बहुविध तेरीम अवस्था प्रकाशन मे पलवी तेरीम देवी तेरीम तुंगनी तेरीम हतरवन तेरीम पशुन तेरीम तेरीम अवस्था पहाक्तन वा अभि बलमु अवसान शिशुवागे श्रेणी मुद्रणेकराने कैसे देखियला हरद तर मे तेरी अवस्था पहासंदहामापि व्याजकेत प्रकाशने तूल उपदेश पेलगास्वन्नोन अनुक्रमे व्याजकेत प्रकाशनयक मे कोटस संदहा वितरक अपि बलमु
right එතකොට මේකේ මුලින් මං තනි විචල්යක් ගන්නම් marks කියලා right marks කියලා විචල්යක් ගන්නම් ඒකේ අපි 67 කියලා ගමු එතකොට පළවෙනි තර්කයේ if capital අකුරු ලිව්වත් කමක් නැහැ simple අකුරු භාවිතා කළත් කමක් නැහැ if කොන්දේසිය බින්දුව ඊට වඩා වැඩි marks කුඩා හෝ සමානයි 35 මේ ප්‍රකාශනී තර්කන ආකාර දෙකක් තියෙනවා එකක් ලකුණු අවම සීමාව ලකුණු වල උඩරිම සීමාව මේක තනි තර්කයක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන් ඒ කියන්නේ මෙන්න මේ ආකාරයෙන් මෙතන අතිරේක සටහනක් විදිහට බලන්න මෙන්න මේ කොන්දේසිය බින්දුව හෝ ඊට වඩා වැඩි ලකුණු marks කුඩායි 35 කියන එක මේ විදියටම ව්‍යාජකේත තුල භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකට විකල්ප ක්‍රමයක් ලෙස ඉදිරිපත් කරන්න පුළුවන් බින්දුව ඊට වඩා වැඩි marks මේක එක කොටසක් ඒ වගේම ලකුණු marks 35ට වඩා අඩු වෙන්න ඕන මේක තව කොන්දේසියක් මේ දෙකම සත්‍ය වෙන්න ඕන මොකද මේ පරාසය තුල තියෙන නිසා මෙතෙන්ට n කියලා භාවිතා කරන්න පුළුවන්. එහෙම භාවිතා කරන්නත් පුළුවන් ව්‍යාජකේත ප්‍රකාශනයක් තුල. ඒ වගේම ක්‍රමලේක තුලත් ඒ ආකාරයටම භාවිතා කරන්න පුළුවන්. හොඳයි අපි මෙතන සරල ආකෘතියකට යමු. රයිට් ඒ නිසා මම ඒ කොන්දේසිය ඒ ආකාරයෙන් ඉදිරිපත් කරනවා. බිඳුව විශාල සමානයි marks කුඩායි 35 වරහන් භාවිතා කිරීම වඩාත් උචිතයි කීවර්ඩ් එක දෙන් කියලා භාවිතා කරනවා right එවිට කළ යුතු ක්‍රියාව grade එක f වෙනවා ඒ අනුව grade එක සමානයි f මේක සංඛ්‍යාත්මක නොවන අගයක් නිසා single quotes තුල තියන්න මතක තියාගන්න සංඛ්‍යාත්මක නොවන අගයක් ආදේශ කරනකොට විචල්ලයකට සිංගල් කෝට් සලකුණ අපි භාවිතා කරනවා. එහෙම නැත්නම් ඩබල් කෝට් සලකුණ භාවිතා කරනවා. ප්‍රකාශන පෙළ ගැසීමේදී යමෙකුට පුළුවන් මේ if ලියපු ආරම්භයේ ඉඳලා ලියන්න. ග්‍රේඩ් සමානයි f ඔහොම ලියන්න පුළුවන්. හැබැයි මම යෝජනා කරන ඔබට යම්කිසි පෙළ ගැස්මකට උචිත ක්‍රමයකට උපදේශ පෙළ ගැස්වන්න. හරි ඒකදී අපි යම් තර්කණයක් යටතේ උපදේශ ලියනකොට යම් අවකාශයක් මෙතන හී ස්පේස් එකක් තියෙනවා යම් අවකාශයක් නිදහසව තබා ගන්න ඔය තමයි ක්‍රමලේඛකරණයේ භාවිතා කළ යුතු හොඳ ක්‍රම. රයිට් යහපත් ක්‍රමවේද. ඒ නිසා ඔබ ඒවා අනුගමනය කරන්න ක්‍රමලේඛකරණයේ තුලදී ඒ නිසා ස්පේස් එකක් තියලා ග්‍රේඩ් එක මා ආදේශ කරනවා F එක සිංගල් කෝට්ස් තියන්න රයිට් උන සිංගල් කෝට්ස් තුල පෙළ ගැසුවා. දැන් එතකොට පළවෙනි තෝරා ගැනීම හරි. ඒ තේරීම අසත්‍ය නම් විතරයි දෙවෙනි තේරීමට එන්නේ. හොඳයි දැන් දෙවෙනි තේරීමට යමු. පළවෙනි තර්කයේ අසත්‍ය නම් else if දෙවෙනි තර්කය මේ තියෙන දෙවෙනි තර්කය right 35 විශාලයි සමානයි විචල්ලයේ marks කුඩායි 55 වරහන් භාවිතා කළා right තර්කණ ප්‍රකාශනයේ සෑම විටම දෙන් සමග අවසාන විය යුතුයි දෙවෙනි තර්කයේ සත්‍ය නම් ශ්‍රේණිය grade එක 35ට වඩා වැඩි හැබැයි 55ට වඩා අඩුයි s සමාර්ථයක් ලැබෙනවා. හරි. ඒ අසත්‍ය නම් තෙවන තර්කයට යන්න පුළුවන් ඒ විට else if පෙරපදිත භාවිතා කරන්න වෙනවා. else if තනි වචනයක් විතර ලියන්න. ඒ අනුව ඊළඟට තියෙන තර්කණයේ ඉදිරිපත් කරන්න. 55 විශාල හෝ සමානයි ලකුණු කුඩායි 65 නම් මේක කොන්දේසිය ප්‍රකාශනයේ අවසන් වෙන්න ඕන දෙන් වලින් right ඒ අනුව විය යුත්තේ grade එක c
සමර්ථයක් ලැබීම අපි එළියනවා ග්‍රේඩ් එක C එතනින් ප්‍රකාශනේ නිමා වෙනවා මේ කොන්දේසිය අසත්‍ය නම් නැවත කොන්දේසියක් තිබෙන බැවින් මෙතන භාවිතා කරනවා නැවත elsif එක තනි වචනයක් විතර ලියන්න මේක අනිවාර්යම ඇඩ් කරලා ලියන්න යන්න එපා කොන්දේසිය අපි ලියනවා මේ කොන්දේසියම 65 විශාලව සමානයි මාක්ස් කුඩායි 75 නම් දෙන් එවිට ලැබෙන ශ්‍රේණිය විචල්‍යයට පවරනවා එතකොට ලැබෙන්නේ b සමාර්ථය එතනින් ඉවරයි ක්‍රියාවලිය යම් අවස්ථාවකදී මේ කොන්දේසියත් අසත්‍ය නම් තමනයි අසත්‍ය නම් පමණයි ඊළඟ කොන්දේසියට යන්නේ එහෙනම් නැවත කොන්දේසියක් පවතිනව නම් පෙර පරිදිම else if භාවිතා කරනවා else if කොන්දේසිය අපි පෙළ ගැසනවා මෙන්න ඒ කොන්දේසිය 65 හෝ ඊට වඩා වැඩි මාක්ස් කුඩායි සමානයි 100 right 65 විශාලව සමානයි මාක්ස් කුඩාව සමානයි 100 එවිට දෙන් ශ්‍රේණිය ලබාගත් ශ්‍රේණිය ඒ සමාර්ථයක් වෙනවා හරි මේ සියලු තර්ක අසත්‍ය නම් ලකුණු වැරදි ඒ නිසා අපි ලියනවා else else යටතේ අපි ලියනවා grade එක invalid ප්‍රකාශනයක් නිසා double quotes දාන්න ප්‍රකාශනයක් නිසා double quotes දාන්න අවසාන ව්‍යුත්තේ endif එකෙන් මට යට ලිව්වා endif එක හරි මෙතන මේ අවකාශය තේරුම් ගන්න දැන් බලන්න මෙතන බහුවිධ තේරීම් ප්‍රකාශන ඉදිරිපත් කරලා තියෙනවා මේ if එක කොන්දේසිය සත්‍ය නම් අනිවාර්යයෙන්ම ග්‍රේඩ් කින විචල්‍යයට f ආදේශ වෙලා එතනින් මේ තේරීම් ප්‍රකාශන ඉවත් වෙනවා එහෙම නැත්නම් තමයි දෙවෙනි තර්කය පරීක්ෂා කරන්නේ දෙවෙනි තර්කයේ සත්‍ය නම් ග්‍රේඩ් කින විචල්‍යයට s ආදේශ වෙලා එතනින් ඉවත් වෙනවා right එතකොට s ආදේශ වෙලා එතනින් ඉවත් වෙනවා ඉන් පහළ තර්කන පරීක්ෂා කරන්නේ නැහැ යම් අවස්ථාවකදී දෙවෙනි තර්කයත් අසත්‍ය නම් තුන්වෙනි තර්කය පරීක්ෂා කරනවා තුන්වෙනි තර්කයේ සත්‍ය නම් විතරයි ග්‍රේඩ් එකට c ආදේශ කරන්නේ ආදේශ කරලා එතනින් ඉවත් වෙනවා එතනින් පහළ උපදේශ ක්‍රියාත්මක වෙන්නේ නැහැ නමුත් යම් අවස්ථාවකදී එම ප්‍රකාශය අසත්‍ය නම් පමණමයි අනුයාත තර්කය පරීක්ෂා කරන්නේ. ඒ සත්‍ය නම් ඒ අගේ ආදේශ කරනවා ඉන් ඉවත් වෙනව අනතුරුව. මේ තේරීම් ප්‍රකාශනෙන් ඉවත් වෙනවා. එයද සත්‍ය නම් එය අසත්‍ය නම් පමණයි අනුයාත තර්කය පරීක්ෂා කරන්නේ. පෙර වගේම ඒ තර්කයේ සත්‍ය නම් ආදේශ කරන ග්‍රේඩ් එක A ඉවත් වෙනවා. එහෙම නැත්නම් පෙර වගේම තවත් කොන්දේසියක් නැහැ. එහෙනම් සියලු කොන්දේසි අසත්‍ය විට else යටතේ තියෙන මෙන්න මේ විශේෂ ප්‍රකාශ ක්‍රියාත්මක වෙනවා ග්‍රේඩ් එකට ආදේශ කරනවා invalid marks කියලා. මොකද මේ පරාසෙන් පිටාගයක් නම් අපිට ශ්‍රේණියක් පවරන්න බෑ. එහෙමනම් විචලයට invalid marks කියලා ලකුණු නිවැරදි නැහැ කියලා ආදේශ වෙලා එදිනින් ඉවත් වෙනවා endif එක සමගින් මේ තියෙන එතකොට බහුවිධ තේරීම පැහැදිලිද මේ ප්‍රකාශනය ඔබ සටහන් කරගන්න
අපි ඊළඟ මාතෘකාව ව්‍යාජකේත ප්‍රකාශන තුල පුනරාවර්තන ප්‍රකාශන භාවිතා කිරීම අපි ලියනවා ඉංග්‍රීසි ටර්ම් එක repetitive statement කියලා repetitive statement එහෙම නැත්නම් පුනරාවර්තන ප්‍රකාශන පුනරාවර්තන ප්‍රකාශන ආකාර පුනරාවර්තන ප්‍රකාශනයක් කියලා කියන්නේ යම් කිසි ක්‍රමලේඛයක් තුල යම් කිසි ක්‍රමලේඛයක් තුල කිසියම් කේතකාණ්ඩයක් නැවත නැවත සිදු කිරීම right කේතකාණ්ඩයක් නැවත නැවත ක්‍රියාත්මක කිරීම මෙහෙම හිතන්නකෝ යම් කේතකාණ්ඩයක් ව්‍යාජපකයේ කේත ප්‍රකාශය තුල එකවර දැක්වුවම සිදු වෙන්නේ එක වතාවයි හරි වාර දෙකක් ක්‍රියාත්මක කරන්න නම් එකම කේතකාණ්ඩය නැවත වතාවක් අනුතුරුව ලියන්න වෙනවා එතකොට මුලින් කේතකාණ්ඩය ක්‍රියාත්මක වුණා එක වාරයයි නැවත ක්‍රියාත්මක කරන්න නැවත ලියනවා එතකොට දෙවෙනි ලිවීම නිසා නැවත කේතකාණ්ඩය ක්‍රියාත්මක වෙනවා වාර තුනක් ක්‍රියාත්මක කරන්න නම් එකම කේතකාණ්ඩය නැවත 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 වාර තුනක් ක්‍රමලේඛය තුල ව්‍යාජකේත ප්‍රකාශය තුල කේතකාණ්ඩය ලියන්න වෙනවා එතකොට එකම කේත නැවත නැවත ලිය වෙනවා ඒක කාර්යක්ෂම ක්‍රමවේදයක් නෙවෙයි යම්කිසි කේතකාණ්ඩයක් යම්කිසි ක්‍රියාවක් වාර 10ක් ක්‍රියාත්මක කරන නම් ඒ ක්‍රියාව සඳහා කේතකාණ්ඩය ඒ අනුව වාර 10ක් ව්‍යාජකේත ප්‍රකාශය තුල ලියන්න වෙනවා එවිට ව්‍යාජකේත ප්‍රකාශය අනවශ්‍ය පරිදි දීර්ඝ වෙනවා ඒ ව්‍යාජකේත ප්‍රකාශයක් අනවශ්‍ය පරිදි දීර්ඝ වෙනවා නම් ඒකට අනුරූපව ක්‍රමලේඛය හැදුවොත් පුතා ක්‍රමලේඛයත් අනවශ්‍ය පරිදි දීර්ඝ වෙනවා ඒ දුර්වලතාවය ඉවත් කරන්න අපි යම්කිසි කේතකාණ්ඩයක් නැවත නැවත කරනවා නම් එය ව්‍යාජකේතය තුල නැවත නැවත ලියන්නේ නැතුව ඒ ආකෘතිය ක්‍රියාත්මක කිරීම සඳහා පුනරාවර්තන ප්‍රකාශන භාවිතා කරනවා පුනරාවර්තන ප්‍රකාශන අනුව කිසියම් කේතකාණ්ඩයක් නැවත නැවත ක්‍රියාත්මක කිරීම සඳහා උපදේශ පෙළ ගස්වන්න පුළුවන්. එතකොට කේතකාණ්ඩයක් නැවත නැවත ක්‍රියාත්මක කිරීමේදී දන්නා වාර ප්‍රමාණයක් කේතකාණ්ඩය ක්‍රියාත්මක කරන්න පුළුවන්. එක ආකාරයක් තමයි දන්නා වාර ගණනක් කේතකාණ්ඩය ක්‍රියාත්මක කරන්න පුළුවන්. එහෙම නැත්නම් නොදන්නා වාර ගණනක් නොදන්නා වාර ගණනක් කිසියම් ඌ කේතකාණ්ඩයක් ක්‍රියාත්මක කරන්න පුළුවන් දන්නා වාර ගණනක් කිසියම් කේතකාණ්ඩයක් ක්‍රියාත්මක කිරීම සඳහා පුනරාවර්තන ප්‍රකාශන යටතේ අපට භාවිතා කරන්න පුළුවන් for next කියන loop එක භාවිතා කරන්න පුළුවන් එක අවස්ථාවක් for next loop for next loop භාවිතා කළ හැක්කේ දන්නා වාර ගණනක් පමණක් උපදේශ ක්‍රියාත්මක කිරීම සඳහා පමණයි එහෙම නැත්නම් තර්කයක් අනුබද්ධෙන් දන්නා වාර ගණනක් උපදේශ ක්‍රියාත්මක කිරීම සඳහා while do loop එක භාවිතා කරන්නත් පුළුවන් හැබැයි while do loop එක තුල අවශ්‍ය වාර ගණන කොන්දේසියක් මගින් නිරූපණය කරන්න ඕන. ඊට අමතරව දන්නා වාර ගණනක් උපදේශ ක්‍රියාත්මක කරන්න repeat until loop එකත් භාවිතා කරන්න පුළුවන්. හැබැයි මේ loop භාවිතා කිරීමේදී හොඳට තේරුම් ගන්න කොන්දේසිය ක්‍රමවත්ව නිවරදිව පෙළගස්වන්න ඕන වඩාත් උචිත දන්නා වාර ගණන හරියටම දන්නවා නම් කොහොමත් හරියට දන්නවා
වඩා උචිතයි for loop එක භාවිතා කිරීම. For loop එකට වඩා විකල්ප ක්‍රම දෙකක් ලෙස තමයි මේ while loop එකයි repeat until එකයි භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි වඩාත් උචිත වෙන්නේ for loop එක භාවිතය. හරි නේද? Right. යම් කිසි තර්කයක් යම් කිසි කේත කාණ්ඩයක් එහෙම නැත්නම් ක්‍රියාවක් නොදන්නා වාර ගන්න ක්‍රියාත්මක කරන්න කිසියම් අගයක් සත්‍ය වන තුරු එහෙම නැත්නම් කිසියම් අගයක් අසත්‍ය වන තුරු ක්‍රියාත්මක කිරීමේදී අපට નિરાයාසයෙන් භාවිත කරන්න පුළුවන් while loop එක while do loop එක භාවිත කරන්න පුළුවන් තර්කය සත්‍ය නම් නැවත නැවත ක්‍රියාත්මක කරන while loop එක තර්කය අසත්‍ය නම් repeat until loop එක ක්‍රියාත්මක කරනවා ඔය විදිහට loop ආකාර ව්‍යාජ කේත ප්‍රකාශය තුල භාවිත කරන්න පුළුවන් right එතකොට ව්‍යාජ කේත ප්‍රකාශය තුල භාවිත කරන්න පුළුවන් යම් කිසි වාර ප්‍රමාණය දන්නේ නම් පෙර කාණ්ඩය හැබැයි උපදේශ ක්‍රියාත්මක කළ යුතු වාර ප්‍රමාණය නොදන්නේ නම් දෙවන කාණ්ඩය භාවිත කරන්න පුළුවන්. හොඳයි. එහෙමනම් මම හිතනවා මේක තමයි අපිට අවශ්‍ය වෙන සරල නෝට් එක කෙටි සටහන ෂෝට් නෝට් එක විදිහට මේ වගේ ආකෘති තියාගන්නවා නම් වඩා හොඳයි. මම පැහැදිලි කරනවා ඔයාලට මේ වගේ ඉගැන්වීම කරන අවස්ථාවේදී අවශ්‍ය කරන සටහන හදාගන්න. මම බෝඩ් එකේ ලියන සටහන කෙටි සටහනක් විදිහට පවත්වාගෙන යන්න පුළුවන්. මේ ඉගැන්වීම ක්‍රමය මීට පෙර එකවර දිවිනේ ප්‍රථමය පස්වෙනිය සමගින් පළවෙනි ස්ථාන ප්‍රථමය ඇතුළු දිවිනේ ප්‍රථමය පස්වෙනිය දිවිනේ හත්වෙනිය අටවෙනිය නවවෙනිය මුල් ස්ථාන 10 අතර පස් දෙනෙක් නිර්මාණය කරපු සිද්ධාන්ත ඉගැන්වීම ක්‍රම තමයි ඔබට මේ විදිහට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ ක්‍රමවේදය හරියට තේරුම් ගන්න මගේ තර්කණියත් එක්ක මම හිතනවා ඔබටත් ඒක ගොඩක් ඔබගේ අධ්‍යාපනයට ගොඩක් ජවයක් ලැබෙවි මේ ක්‍රමවේදේ. හොඳයි. මේ සටහන ලියා ගන්න ඊට පස්සේ මම සරල නෝට් එකක් දෙන්නම්. හොඳයි නෝට් එක අපි මෙහෙම ලියාගමු පුනරාවර්තන ප්‍රකාශන යටතේ ලියන්න යම් කිසි ක්‍රියාවක් නැවත නැවතත් කළ යුතු නම්
ඒ සඳහා උපදේශ කාණ්ඩය වාර කිහිපයක් ලිවීමට සිදු වේ එවිට වැඩසටහන එහෙම නැත්නම් ක්‍රමලේඛය ස්ලෑෂ් ක්‍රමලේඛය ස්ලෑෂ් ඇල්ගොරිතමය අනවශ්‍ය පරිදි දීර්ඝ වීම සිදු වේ එය අවම කිරීම සඳහා පුනරාවර්තන ප්‍රකාශන භාවිතා කරයි පුනරාවර්තන ප්‍රකාශන භාවිතා කරයි හරි අපිට පස්සේ ලියමු ඊළඟ අලුත් ඡේදයකින් ලියන්න යම් ක්‍රියාවක් නැවත නැවත දන්නා වාර ගණනක් ක්‍රියාත්මක කිරීම සඳහා for loop භාවිතය for loop භාවිතය උචිත වේ විකල්ප ක්‍රම ලෙස තර්කයක් භාවිතා කරමින් තර්කයක් භාවිතා කරමින් while do loop හෝ repeat until loop උවද භාවිතා කළ හැකිය දැන් අපි තව පේලියක් ඉඩ තියලා අලුත් ඡේදයකින් ලියන්න සැකසුමක් නොදන්නා වාර ප්‍රමාණයක් ක්‍රියාත්මක කිරීමට තිබෙන විට නොදන්නා වාර ප්‍රමාණයක් ක්‍රියාත්මක කිරීමට තිබෙන විට ඒ සඳහා while do loop හෝ while do loop හෝ repeat until loop repeat until loop ho bavita kala hakiya repeat until loop ho bavita kala hakiya hari neda me aakara එක ආකෘතියක් නොදන්නා වාර ගණනක් නම් ආකෘති දෙකක් තියෙනවා. දැන් අපි පියවරෙන් පියවර මේ ආකෘති භාවිතය පිළිබඳව අධ්‍යයනය කරමු. මේ ඇල්ගොරිතම හරියට කරගන්න පුළුවන් නම් පුතා ක්‍රමලේක සම්පාදනය කිරීම හරි පහසු වෙනවා. ඇල්ගොරිතම් පිළිබඳව අවබෝධය හදාගත්තට පස්සේ ඔබ ඉගෙන ගන්නේ Python භාෂාව ඔබ විශ්වවිද්‍යාල අධ්‍යාපනයේදී Java භාෂාව ඒ වගේම C++ භාෂාවන් වෙනත් ක්‍රමලේක භාෂාවන් ඒ වගේම A level වලදී PHP භාෂාව
ඔබට කිසිදු භාෂාවක් අභියෝගයක් වෙන්නේ නැහැ ඔබ මූලිකව ඇල්ගොරිතමික ආකාර පිළිබඳව හරියට අධ්‍යයනය කරා නම් අපි මේවා ඉගෙන ගන්නවා ක්‍රමලේක ලිවීමේ තාක්ෂණයන් ලෙස පළිනු උපාධි පාඨමාලාව තුළ ප්‍රෝග්‍රෑමින් ටෙක්නික්ස් කියලා හැබැයි දැන් මේ ප්‍රෝග්‍රෑමින් ටෙක්නික්ස් කියන සංකල්ප ඒ ලෙවල් වලදී ඔබට දීලා තියෙනවා ඒ නිසා ඔබට උපාධි පාඨමාලාව තුළදී ප්‍රබල තත්වයකට එන්න පුළුවන් අලුත් විෂය කොටස් අලුත් පාඩම් අලුත් තාක්ෂණ සමග අධ්‍යයනය හොඳයි අපි බලමු උදාහරණයකින් එක හොඳයි අපි දැන් බලමු පුනරාවර්තනවන වල මුල් ආකාරය දන්නා වර ගණනක් උපදෙස් ක්‍රියාත්මක කිරීම සඳහා ෆෝනෙක්ස් ලූප් භාවිතා කිරීමේදී අපි ඒකේ ආකෘතිය පෙළගස්වනවා ෆෝ ඊට පස්සේ අපට කැමති විචල්‍යයක් භාවිතා කරන්න පුළුවන් වේරියබල් කියන්නේ විචල්‍ය ඒකට අපි අගයක් ආදේශ කරනවා ආරම්භක අගය start value right ඒ වගේම එම විචල්‍යයට පැවති එකේ අවසාන අගය 2 වලින් පස්සේ ඉදිරිපත් කරනවා end value එක right එතකොට for loop එක අවසාන වෙන්නේ මේ විචල්‍යයේ අනුයත අගය පෙළ ගස්වනවා අපි next next විචල්‍යයේ නම පෙළ ගස්වනවා විචල්ලේ අවස ඊළඟ අගයට පිවිසීම සඳහා right මෙන්න මේ කලාපය තුළ නැවත නැවත ක්‍රියාත්මක විය යුතු උපදේශ පෙළ ගස්වනවා statement 1 statement 2 තව තියෙනවා නම් ওই විදිහට උපදේශ පෙළ ගස්වන්න පුළුවන් නැවත බලා ගන්න පැහැදිලි කිරීම for loop එක පටන් ගත්තා මෙතෙන්ට निवर्दि विचल्य नाम भावितकरा मेथ भावितकर विचल्य विचल्य सद आरंभक अगय अभी आदेश आरंभक अगय मे विचल्येट पवती तो अवसान अगय टू वलिम पासे अभी आदेश अवसान अगय විචල්ලේ සඳහා පවතින අවසාන අගය ආදේශ කරනවා. right එතකොට මේ විචල්ලය යටතේ මේ මේ ලූප් එකේ ආරම්භක අගයේ සිට අවසාන අගය දක්වා දන්නා වාර ප්‍රමාණයක් මෙන්න මේ උපදේශ කාණ්ඩයේ ක්‍රියාත්මක වෙනවා. මේ තියෙන නැවත නැවත ක්‍රියාත්මක වන උපදේශ කාණ්ඩය. නැවත නැවත ක්‍රියාත්මක उपदेश कांडे तमय पिलगसलती दवतावा मे उपदेश कांडे क्रियात्मक करलात अगेट पिवीसीम सदहा नेक्स्ट समग पेर भाविताकल विचल्य नामय अपि भाविताकरण ओन मेकतमय सरलतम आकार्य फोलु भाविताकरण හොඳයි මේ ආකෘතිය ලියා ගන්න ඊට පස්සේ අපි මේ ආකෘතියට පාදකව සරල උදාහරණයක් බලමු ව්‍යාජකේත තුල for loop භාවිතා කිරීම සම්බන්ධයෙන්
දැන් මේ ව්‍යාජකේතය ආකෘතිය හොඳට තේරුම් ගන්න අපි බලමු 1 සිට 5 දක්වා සංඛ්‍යා අංක මුද්‍රණය කිරීම සඳහා ව්‍යාජකේතයක් ලියන ආකාරය right 1 සිට 5 දක්වා නිකිල අගය මුද්‍රණය සඳහා අපි ව්‍යාජකේතයක් ලියමු එතන එක මුද්‍රණය කරනවා දෙක මුද්‍රණය කරනවා තුන මුද්‍රණය කරනවා හතර මුද්‍රණය කරනවා පහ මුද්‍රණය කරනවා අගයන් මුද්‍රණය කරන print command එක භාවිත කරන්නේ එතන අගයන් පහක් තියෙනවා එතන අගයන් පහ මුද්‍රණය කරන print command එක වාර පහක් ලියන්න වෙනවා හරි එතකොට මේ විදිහට print 1 print 2 ওই විදිහට print පහදක් වා වාර පහ ක්‍රියාත්මක කරන්න වෙනවා මේ වෙනුවට අපි භාවිතා කරනවා ව්‍යාජකේත ප්‍රකාශය for loop භාවිතා කරනවා දැන් අපි බලමු ව්‍යාජකේත ප්‍රකාශය තුල භාවිතා කිරීම for loop එක මම භාවිතා කරා විචල්‍ය අපි ගමු number කියලා number එකේ ආරම්භක අගය අපි 1යි කියලා ගමු एक ऐसी तो पहाड़ दखवा क्रियात्मक वेन्नों ने हमने टू वाली इंपासे आवासान वियुतु आगे पहाड़ की लड़ी है ना आपे तर प्रिंट कराना ना प्रिंट प्रिंट कराना ना आगे ने वे विचार ले एना विचार ले नामली है ना आपे नंबर की ना आगे ली है ना हरे प्रिंट नंबर इधर पासे तावो उपदेश नेतिनी सा ईलंग टे फॉलो पे क आवासान पे लिया नेक्स्ट विचार ले नाम नंबर විචල්‍ය නම නම්බ එතකොට පුතා මුලින් එක මුද්‍රණය කරනවා රයිට් ආරම්භක අගේ 1යි මුලින් එක මුද්‍රණය කරලා next number කියන්නේ 2 වෙනවා එකකින් අගේ වැඩි වෙනවා number කියන විචල්‍ය අනතුරුව 2 කියන අගේ 5ට වඩා අඩුයි 5 වෙලත් නැහැ ඒ නිසා 2 මුද්‍රණය කරලා next number අගේ 3 වෙනවා loop එකේ උඩට එනවා පහට වඩා අඩුයි. ඒ නිසා 3 මුද්‍රණය කරා. රයිට්. ඒ නිසා 1 මුද්‍රණය කරා, 2 මුද්‍රණය කරා, 3 මුද්‍රණය කරා. ඊට පස්සේ next number ආවා. next number anu එක අගේ එකකින් වැඩි වෙනවා. 3 4 වෙනවා. loop එකේ උඩට එනවා. සීමාවට වඩා අඩුයි. ඒ නිසා print number anu 4 මුද්‍රණය වෙනවා. පැහැදිලිද පුතා? රයිට්. එනං ඊට පස්සේ next number ක්‍රියාත්මකයි next number ක්‍රියාත්මක වෙනකොට අගේ එකකින් වැඩි වෙනවා 5 loop එකේ උඩට එනවා අවසන් අගයට ඇවිල්ලා තියෙන්නේ එනං print number ක්‍රියාත්මක වෙමින් අගේ 5 මුද්‍රණය වෙනවා හරිද next number අනුව අගේ 6 loop එකේ උඩට ආවා සීමාවෙන් බාහිර ගියා ඒ නිසා loop එකෙන් ඉවත් වෙනවා ඒ අනුව 1 සිට 5 දක්වා අනුයාතාගයන් මුද්‍රණය සඳහා මේ for loop එක සරලව භාවිතා කරන්න පුළුවන් මේ හුදෙක්ම ක්‍රමලයකක උපදේශ නෙවෙයි මේක ඇල්ගොරිතමයක් පැහැදිලි නේද එහෙනම් ලියා ගන්න 1 සිට 5 දක්වා නිකිලගේ මුද්‍රණය ඒ සඳහා භාවිතා කරන ව්‍යාජකේත ප්‍රකාශය හරිද ත්‍රිවිචල්‍යන් මම වෙන වර්ණකින් භාවිතා කරේ ඔබට හොඳටම ඒක තේරුම් ගන්න අවශ්‍ය නිසා ඔබට පැහැදිලි ඇති මේ ප්‍රෝග්‍රෑම් එක මේ ව්‍යාජකේත ප්‍රකාශය අපි හිතමු මෙහෙම 1 සිට අගය 50 දක්වා මුද්‍රණය කරන්න අවශ්‍ය කියලා. එතකොට 1 සිට 50 දක්වා අවශ්‍ය නම් රයිට් අපි වෙනස් කරන්න ඕන අවසාන අගය 50 ලෙස. එතකොට නම්බර් අගය 1 සිට නම්බර් අගය 50 වන තෙක් මේ උපදේශය වාර 50ක් ක්‍රියාත්මක වෙනවා. එතකොට ප්‍රතිදානය 1 සිට
අගය 50 තෙක් මුද්‍රණේ වීමක් සිදු වෙනවා ඒක හොඳට ඔය තර්කන තේරුම් ගන්න අපි කියනවා මෙහෙම දෙයක් මට මුද්‍රණය කරන්න ඕන 10 සිට 50 දක්වා 10 සිට 50 දක්වා නම් ආරම්භක අගය කීයද 10 එහෙනම් ආරම්භ වෙන්නේ නම්බර් එක 1ෙන්ද 10ෙන්ද 10යි ඒ අනුව එහෙනම් මෙතන වෙනස් වෙන ඕන කීයද පුතේ නම්බර් එක 10යි ඔය විදිහට ඇල්ගොරිතමය තුල සංකල්ප ආරම්භකගය අවසනගය වෙනස් කරමින් වෙනස් වූ ප්‍රතිදාන අවශ්‍ය පරිදි ලබා ගන්න පුළුවන් මේ තර්කන කොටස් හරියට තේරුම් ගන්න අවශ්‍ය නම් සටහන් කර ගන්න හොඳයි අපි ඊළඟට බලමු මේ ගැලීම් සටහන තුලම සංඛ්‍යාංක මට අවශ්‍ය වෙනවා 1 සිට 100 දක්වා සංඛ්‍යාංක මුද්‍රණය කරන්න 1 සිට 100 දක්වා සංඛ්‍යාංක මුද්‍රණය කරන්න අවශ්‍ය වෙනවා හැබැයි 5 ගුණාකාර පමණක් හරි 5 ගුණාකාර පමණක් 1 සිට 100 දක්වා පහේ ගුණාකාර පමණක් මුද්‍රණය කරන්න. රයිට්. එතකොට 1 සිට 100 දක්වා අපි ප්‍රකාශනය වෙනස් කරනවා. 5 ගුණාකාර මුද්‍රණය. රයිට්. නිකිලගේ 5 ගුණාකාර මුද්‍රණය කිරීම. අපි මුලින් ඉඳලම ගැටලුව බලන 1 සිට 5 දක්වා 5 ගුණාකාරය 1 5ද 1 5 ගුණාකාරයක්ද නැහැ 2 5 ගුණාකාරයක්ද නැහැ 3 නැහැ එහෙනම් ආ පළමු 5 ගුණාකාරය මොකද 5 අපි for loop එක ලියනවා for number එක ආරම්භක 5 ගුණාකාරය 5 ලෙස දානවා 1 සිටනේ එතකොට 5 5 ගුණාකාරයක් සිට 2 අවසනගේ 100 100 දක්වා එතකොට අවසනගේ 100 හරි print කරනවා print number කියන විචල්‍ය right එතකොට loop එක මෙච්චරයි අගේ print කිරීම පමණයි අවශ්‍ය වෙන්නේ එහෙනම් next අගේ ලබා ගන්න next number කියන විචල්‍ය අපි භාවිතා කරනවා හැබැයි මේ විට සිදු වෙන්නේ අන්‍යාතව අගය එකින් එක වැඩිවීමක් පමණයි. හැබැයි අපට ඕන අගය 5 ගුණාකාර. එහෙනම් 5 මුද්‍රණය වෙලා ඊළඟට 6 වෙන්න බෑ. 7 වෙන්න බෑ. 8 වෙන්න බෑ. 9 වෙන්න බෑ. 10 පමණයි මුද්‍රණය වෙන්න ඕන. එහෙනම් 5න් පස්සේ මුද්‍රණය වෙන්න ඕන 10. එතකොට 6 7 8 ඒව වෙන්න බෑ. ඒ නිසා මේ ප්‍රකාශනයේදී අපි පියවර වැඩිවීම අපි පෙළ ගස්සනවා. මෙතනින් පස්සේ බයි හරි කියන කීවර්ඩ් එකත් එක්ක පහෙන් පස්සේ ඊළඟ පියවර වෙන්න ඕන තවත් පහකින් වැඩි වෙලා 5 ධන 5 10යි 10 ධන 5 15යි 15 ධන 5 20යි එහෙනම් ස්ටෙප් එක වැඩි වෙන ප්‍රමාණය බයි කියන කීවර්ඩ් එකෙන් පස්සේ 5 එතකොට මුල් අගයට සෑම විටම මෙතන විචල්ලේ පවතින අගයට මෙපමණ ගුණයකින් වැඩි වෙමින් නැවත නැවත ක්‍රියාත්මක වෙනවා මුල් අවස්ථාවේ 5යි ඊළඟට වැඩි වෙනව 5කින් ඒ කියන්නේ 6 වෙන්නේ 10 10 මුද්‍රණය වුණාට පස්සේ ඊළඟට වැඩි වෙනව තව 5කින් 15 ඊළඟට වැඩි වෙනව තව 5කින් හරි ඔය විදිහට 100 දක්වා ක්‍රියාවලිය සිදු වෙනවා පැහැදිලි නේද සටහන පෙළ ගස්ව ගන්න
ඔයාලගේ නිබන්ධනේ අන්තර්ගත වෙලා තියෙනවා මේ උදාහරණය මෙතන දීලා තියෙන්නේ ගැලීම් සටහන මේ ගැලීම් සටහන සඳහා ව්‍යාජකේත ප්‍රකාශය ලියමු ඒ වගේම ඔබට පුළුවන් වෙන්න ඕන ගැලීම් සටහනක් දුන්නම ගැලීම් සටහනට අදාළව ක්‍රමලේඛය Python භාෂාවෙන් ක්‍රමලේඛය ලියන්න එහෙම නැත්නම් ඔබ PHP ක්‍රමලේඛ භාෂාව ඉගෙන ගන්න විට PHP භාෂාවෙන් ක්‍රමලේඛය ලියන්න වෙනත් භාෂාවකින් ක්‍රමලේඛය ලියන්න අපි මුලින්ම බලමු මේ සඳහා ඇල්ගොරිතමය පෙළගස්වන්නේ කොහොමද කියලා මම පැහැදිලි කරන ක්‍රමවේදය හොඳට තේරුම් ගන්න එතකොට ඔබට කුමන ආකාරයේ ගැලීම් සටහනක් දුන්නත් සාර්ථකව ඒ ඕනෑම ගැලීම් සටහනක් සඳහා ව්‍යාජකේත ප්‍රකාශය පෙළගස්වන්න පුළුවන් හොඳයි මම පැහැදිලි කරන්නම් ස්ටාර්ට් කියන විචල්ලය I වල ස්ටාර්ට් කියන අවස්ථාව I සමානයි 2යි ආරම්භක අගය එතනින් පස්සේ තර්කණයක් I වල අගය 6 හෝ ඊට වඩා අඩු නම් තර්කයේ සත්‍ය නම් print වෙනවා I අගයක් එකතු කරලා I ට එකක් එකතු කරලා එතකොට ඊට පස්සේ I වල අගය එකකින් වැඩි වෙනවා අනතුරුව නැවත ක්‍රියාත්මක වෙනවා ඒ කියන්නේ මෙතන පුතා යම් පුනරාවර්තනයක් සිදු වෙනව පැහැදිලි යම් ප්‍රකාශනයක් ක්‍රියාත්මක කළා සැකසුමක් සිදු වෙනවා නැවත තර්කයක් පරීක්ෂා කරනවා නැවත මුද්‍රණයක් වෙලා සැකසුමක් අගයක් වැඩි වෙනවා සැකසුමක් නැවත තර්කයක් පරීක්ෂා කරනවා ওই විදිහට යම් මෙතන පුනරාවර්තනයක් සිදු වෙනවා යම් කිසි අවස්ථාවකදී තර්කය අසත්‍ය නම් විතරයි ක්‍රියාවලියෙන් ඉවත් වෙන්නේ එතකොට මේකට එක්ක for loop හෝ වෙනත් ආකාරයක් භාවිතාවෙන් කරන්න වෙනවා. දන්නා පියවර ප්‍රමාණයක් නම් නිසක වශයෙන්ම for loop එකට එන්න පුළුවන්. එහෙමනම් අපි පෙළගස්වනවා මුලින්ම දන්නා වාර ප්‍රමාණයක්ද කියන එක හඳුනා ගන්න. මේකේ ලැබිය හැකි ප්‍රතිදානය සඳහා හස්තානුරේඛණය කියන ක්‍රමවේදය භාවිතා කරනවා. මීට පෙරත් අපි පැහැදිලි කරලා ඇති හස්තානුරේඛණය කියන ආකෘතිය හස්තානුරේඛණය කියලා කියන්නේ ගැලීම් සටහනක් අනුව හෝ ව්‍යාජකේත ප්‍රකාශනයක් අනුව හෝ ඒ ඒ විචල්‍යයන්ට පවතින ආරම්භක අගය ක්‍රියාවලිය සිදුවන විට අතරමැදි අගයන් පෙළගස්වමින් ලැබෙන ප්‍රතිදානය නිරූපණය කරන වගුමය ආකෘතියක් අපි කියනවා හස්තානුරේඛණය හෑන්ඩ් රේස් කියලා කියනවා හොඳයි මම මෙතෙන්දී ඒ ක්‍රමවේදය භාවිත කරනවා ආරම්භක අගයේ I I වල අගයේ 2යි ඊට පස්සේ තර්කණය I කුඩා හෝ සමානයි 6යි ඊට පස්සේ print කරනවා I +1 ඊට පස්සේ I ගාගේ එකකින් වැඩි වෙනවා අයිගයාගේ එකකින් වැඩිවීම මෙතෙන්ට යොමු කිරීමක් කරන්න පුළුවන්. I සමානයි I +1 වෙනව. බලමු මේ අවස්ථා මේක මම වගුගත ආකෘතියක්. හරි. ආරම්භක අගය 2යි. එතින් මෙතෙන්ට එනවා. 2 6ට වඩා අඩුයි. ඒ නිසා තර්කය සත්‍යයි. තර්කය සත්‍යයි ඒ බව මම පෙළගස්වනවා true ලෙස. ඒ නිසා print වෙනවා i ධන 1 i කියන්නේ 2යි එහෙනම් 2 ධන 1 print වෙන්නේ print වෙන අගය කේද 3යි i අගේ 2යි 2ට 1ක් එකතු කරනවා හැබැයි 2ට 1ක් එකතු කරලා මුද්‍රණය කරා කියලා i වල අගය i විචල්ලේ තියෙන i වල අගය වැඩි වෙන්නේ නැහැ ඔයාලගේ වයස කීයද දැන් 20යි කියලා හිතන්නකො වැඩිද 18යි කියලා හිතන්නකෝ 18යි වයස එහෙනම් වයසට එකක් එකතු කරලා ලියන්න පොතේ 18 ධන 1 19 කියලා ලිව්වා හරි 19 කියලා ලිව්වා කියලා ඔයාලගේ වයස අවුරුද්දකින් වැඩි වුණාද නෑ සැබෑ වයස වැඩි වුණාද නෑ ඒ වගේ පුතේ මෙතන i වලට එකක් එකතු කරලා විතරයි මුද්‍රණය කරේ I 2යි 1ක් එකතු කරලා මුද්‍රණය කරා මුද්‍රණය වෙන්නේ 3. අන්න ඊට පස්සේ තමයි I වලට 1ක් එකතු වෙන්නේ.
දැන් අයි වලාගය කීයද තාම අයි වල සබෑගය කීයද දෙකයි එහෙනම් මෙතන තුන ඉතින් දෙකට එකක් එකතු වෙලා මුද්‍රණය කරේ මුද්‍රණීදි විතරයි එකතුව හැබැයි සබෑ විචල්‍යයගේ වෙනස් වෙන්නේ නැහැ ඉන් පස්සේ ප්‍රකාශය මෙන්න මේ ප්‍රකාශයට එනවා අයි වලාගය දෙකයි දෙකට එකක් එකතු කරා එකක් එකතු කරලා මුල් විචල්‍යයට ආදේශ කරා මෙන්න මුල් විචල්‍යයට එක ආදේශ කරා ඒ නිසා මෙන්න මේ මෙහෙයුම කරලා එම අගය මුල් විචල්‍යයට ආදේශ කරා අන්න එතනදී විතරයි අගය වැඩි වෙන්නේ එහෙනම් දැන් අයි වලාගේ දෙකයි එකක් එකතු කරාම 3යි ඒක අයිට ආදේශ වුණා එහෙනම් අයි වලාගේ 3ක් වෙනවා දැන් අයි වලාගේ 3යි නැවත ක්‍රියාත්මක වෙනවා කොන්දේසිය 3 6ට වඩා අඩුයි ඒ නිසා දෙවෙනි අවස්ථාවේදී තර්කයේ සත්‍යයි මුද්‍රණය වෙනවා I ධන 1 I 3යි එනං I ධන 1 මුද්‍රණය වෙනවා ඒ කියන්නේ 4 මුද්‍රණය වෙනවා හැබැයි I වලාගේ 3යි වෙනස් වුනේ නැහැ මුද්‍රණය වෙන්නේ 4 මුද්‍රණය වෙන අවස්ථාවේදී එකක් එකතු වෙනවා ඊට පස්සේ I වලාගේ 3යි එකක් එකතු කරලා මුල් ලග්ගයට ආදේශ වෙනවා ඒ කියන්නේ 3 ධන 1 4 මුල් ලග්ගයට ආදේශ වෙනකොට අයිවලාගේ 4 දක්වා වැඩි වෙනවා හරිද අයිවලාගේ 4 දක්වා වැඩි වෙනවා හරි ඊට පස්සේ නැවත ආරම්භයට එනවා තර්කය පරීක්ෂා කරනවා අයිවලාගේ 4යි 6ට වඩා අඩුයි තර්කයේ සත්‍යයි එතකොට නැවත print i ධන 1 අයි වලාගේ 4යි 4 ධන 1 මුද්‍රණය වෙනවා ඒ කියන්නේ මුද්‍රණය වෙන්නේ 5. ඉන් පස්සේ අයි වලාගේ 1කින් වැඩි කරලා එම විචලයටම ආදේශ වෙනවා. අයි වලාගේ 4යි 4ට 1ක් එකතු කරා 5යි එම විචලයටම ආදේශ වුණාම අයි වලාගේ 5ක් වෙනවා. නැවත වතාවක්. අයි වලාගේ 5 නිසා 6ට වඩා අඩුයි තර්කයේ සත්‍යයි. එහෙනම් print වෙනවා i ධන 1 i වලාගේ 5 නිසා print වෙනවා 5 ධන 1 6යි අනතුරුව i ගාගේ 1කින් වැඩි වෙනවා i කේද 5යි 5ට 1ක් එකතු කරලා එම විචලයටම ආදේශ වෙනවා 6යි එතකොට i වලාගේ 6 දක්වා වැඩි වෙනවා ඊට පස්සේ පුතා නැවත ක්‍රියාත්මක වෙනවා තර්කය i යගේ 6යි කුඩා හෝ සමානයි කුඩා නැති වුණත් සමානයි ඒ නිසා තර්කයේ සත්‍යයි ඒ නිසා නැවත ක්‍රියාත්මක වෙනවා i යගේ 6යි 6යි 1යි එකතු කරලා මුද්‍රණය කරනවා 7 මුද්‍රණය කරනවා ඊට පස්සේ i වලගේ 6යි 6ට 1ක් එකතු කරලා මුල් විචල්‍ය වැඩි කරනවා ඒ අනුව 7ක් වෙනවා i වලගේ 7ක් වෙනවා කොන්දේසිය පරීක්ෂා කරනවා तर्क असत्यनिशा इतनी पास क्रियावल मुखदेवेणी इवत्न एना मेदिन पास इवत्न एना मेदिन पास मुद्रण आज्ञा मुद्रणे वेणी मेनमे आज्ञा पमने हरी मेनमे आज्ञा टीक पमने मुद्रणे वेणी तेरनाद एना मुलिम मुद्रणे वन आज्ञा पेलगस्वगा मे आकृति लिया मे आकृति रापिकेनो हस्तानुरेखने कियला हरनेद मुलिम मे कलियान्न इतरोब मे व्याजकेत मे गलिम सरहन तुल क्रियाकारित्वय हस्तानुरेखने मगिन तेरुंगात्त मे उपक्रमय वेनत अवस्थावलदीद भाविता करन्न पुलुवा
මෙන්න මේ ගැලීම් සරහන පාදකව ලැබෙන ප්‍රතිදානය අපි තේරුම් ගත්තා දැන් ඒකට ව්‍යාජකේත ප්‍රකාශනය ලියමු විචල්‍යයක් තියෙනවා පුතා ක්‍රියාවලිය අනුව තේරුම් ගත්තා එහි යගේ ආරම්භක අගේ දෙකේ සිට එකින් එක වැඩි වෙනවා අගය එකින් එක වැඩි වෙමින් අගය 6 වන තෙක් ප්‍රතිදානය ලැබෙනවා එතකොට දන්නා වාර ප්‍රමාණයක් තමයි මෙතන පැවතුණු ආකෘති අනුව මම ඔබට පැහැදිලි කළේ එහෙනම් එපමණ වාර ගණනක් දන්නා වාර ගණනක් නිසා අපට පුළුවන් ක්‍රියාවලියේ නිරූපණය සඳහා ව්‍යාජ කේත ප්‍රකාශය තුල for loop භාවිතා කරන්න හොඳයි එහෙනම් for loop මම පළගස්සන ආරම්භයේ begin කියලා begin ආරම්භක විචල්ලේ i සමානයි 2යි i සමානයි 2 තමයි for loop එකට මම ගන්න විචල්ලය i සමානයි 2 තමයි for loop තුල මම පළගස්සන විචල්ලය i කියන විචල්ලේ අගේ එකින් එක වැඩි වෙන්නේ ඒ නිසා loop එකට පෙර මේ ආකාරයට ගැලීම් සරහන ව්‍යාජකේත ප්‍රකාශය තුල නැවත අර්ථ දක්වීමක් අවශ්‍ය නැහැ ඒක අපට පුළුවන් for loop ප්‍රකාශය තුලම පළගස්වන්න for loop එක තුල i ගේ ආරම්භක අගය i සමානයි 2 ලෙසද 2 අවසාන අගය i අවසාන වෙනවා i ට 6 වන තෙක් නැවත නැවත ක්‍රියාත්මක වෙනවා එහෙනම් i ගේ අවසාන අගය 6යි ওই විදිහට පළගස්වන්න පුළුවන් පැහැදිලිද right i ගේ අගය එකකින් වැඩි වෙන්නේ එහෙනම් අපි ලියනවා for loop එක අවසානයේ next i next i කිව්වොත් i ගේ විචල්ලය එකින් එක පමණයි වැඩි වෙන්නේ විචල්ලයේ අගය එකින් එක පමණයි වැඩි වෙන්නේ i ධන 1 එකකින් වැඩි කරලා එම විචල්ලයට ආදේශ කළා දැන් ඔය ක්‍රියාවලිය තුල නැවත නැවත සිදු වෙන්නේ මුද්‍රණය වෙන එක i අගය නෙවෙයි i ට එකක් එකතු වෙමි ඒ ආකාරයටම අපි ලියනවා print කරනවා right i ට අගයක් එකතු කරමින් i ධන 1 print ප්‍රකාශය මේ විදිහට ලියන්නත් පුළුවන් නැත්නම් වරහන් තුල මෙහෙම ලියන්නත් පුළුවන්. ତර මේක નિවරදි. ව්‍යාජකේත ප්‍රකාශනයක් ආරම්භ කරා නම් begin වලින් අවසන් වෙන්න ඕන end වලින්. ඒක අනිවාර්ය රීතියක්. ඒ අනුව for loop එක i සමාන 2 සිට 6 දක්වා 6 අගයත් ඇතුළුව print වෙනවා මම මෙතන ප්‍රතිදානය පැහැදිලි කරන්නම් i අගේ 2යි මේ මුද්‍රණය වෙන අගය i අගේ 2යි මුද්‍රණය වෙන එකක් එකතු කරලා 3 ඊට පස්සේ i අගේ එකකින් වැඩි වෙනවා ඒ කියන්නේ 3 වෙනවා loop එකේ උඩ සීමාව තුල එහෙනම් print වෙනවා 3ට එකක් එකතු කරලා 4 next i i ගේ අගය 3යි එකකින් වැඩි වෙනවා 4 වෙනවා loop එකේ උඩට යනවා සීමාව තුල එහෙනම් 4ට එකක් එකතු කරලා මුද්‍රණය වෙනවා 5 නමුත් i ගේ අගය 4යි next i නිසා එකකින් වැඩි වෙනවා දැන් අගය 5යි loop එකේ උඩට යනවා සීමාව තුල 5 ධන 1 මුද්‍රණය වෙනවා 6 හැබැයි i ගේ අගය 5යි next i නිසා එකකින් වැඩි වෙනවා ඒ අනුව දැන් 6 වෙනවා loop එක උඩට එනවා සීමාව තුල අවසන් අගය එනං 6 ධන 1 මුද්‍රණය වෙනවා 7 next i 6යි එකක් එකතු කරාම 7යි සීමාවෙන් ඔබට යනවා loop එකෙන් ඉවත් වෙනවා ඒ නිසා මෙන්න මේ අගයන් පමණක් මුද්‍රණය සිදු වෙනවා පැහැදිලි නේද හොඳට තේරුම් ගන්න මුද්‍රණය වෙන අවස්ථාව අගයන් මුද්‍රණය වෙන ආකාරය ඒ වගේම මෙතන තවත් දෙයක් ඔබ අවබෝධ කරගත යුතුයි begin එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම end එක තියෙන්න ඕන for loop එකට අදාළ next එක පළගස්සලා තියෙන්නේ මේ ව්‍යාජකේත පළගස්වද්දි සෑම විටම හැම පේලියක්ම එකම තැනින් පටන් ගත්තේ නැහැ විධිමත් ක්‍රමයකට මම ඉදිරිපත් කළා ඔබත් ඒ ආකාරයට අවශ්‍ය පරිදි ස්පේස් ආරම්භයට පළගස්වමින් යම් කේත කාණ්ඩයක් තුල ක්‍රියාත්මක වන උපදේශ පළගස්වන්න
එය හොඳ ක්‍රමලේඛකරණයේ ලක්ෂණයක් වෙනවා. තේරුණාද? සටහන් කරගන්න. මෙම ගැලීම් සටහන බලන්න. මේ නිබන්ධනය තුල මුද්‍රණය කරලා ඇති. මේ ගැලීම් සටහනේ ක්‍රියාකාරීත්වය සඳහා ව්‍යාජ කේත ප්‍රකාශයක් ලියන්න වෙනවා. හරිද? එතකොට බලන්න මේ ක්‍රියාකාරීත්වය හොඳට තේරුම් ගන්න. දෙලඳ ගැලීම් සටහන හොඳට අධ්‍යයනය කරන්න. මේක ඇතුලේ වෙන්නේ මොනවද කියලා හොඳට අවබෝධ කරගන්න. ඊට පස්සේ ගැලීම් සටහන සඳහා ව්‍යාජකේත ප්‍රකාශය ලියන්න හරි පහසු වෙනවා. දැන් එනම් බලන්න ටෝටල් විචල්‍යයයි කවුන්ට් විචල්‍යයයි තියෙනවා ආරම්භකයන් බිඳුවයි. කවුන්ට් සමානයි 6 වුණොත් යස් අවුට්පුට් කරනවා ටෙස්ට් ස්කෝර් කියන විචල්‍යයගේ එදිනින් අවසානයටපත් වෙනවා. තර්කය සත්‍ය වුණොත් ඉවත් වෙනවා කියන එක තමයි ඔය කියන්නේ. හරි. ඊට පස්සේ බලන්න तर्क सत्य नो नो एक कौंट आगे हय नो नो कौंट आगे हय नो नकिया आरंभक कौंट आगे बिंदु आई हय वेला हाइट असमान एना मिथेन टेस्ट आगे टेस्ट इसको आगे गेट अ टेस्ट इसको एक आदान गो इट पास कौंट आगे एक किंग वेड वेनो कौंट प्लस वन कौंट एकाकू करला मूल विचार यावत कालीन करनो मैंने मे अणुअपुता कौंट के आगे एक किंग वैडिवेनो कौंट बिंदु आने कौंट आगे आरंभे बिंदु आने एकाकुतुकाम बिंदु एकाकुतुकाम एकाको राइट इट पास तीन टोटल के विचाल टेस्ट स्क्वाकिन आगे एकतुनो टेस्ट स्क्वाकिल मैंने मेतन आदान आगे ऐना टोटल आरंभक आगे के बिंदु आई एना बिंदु टेस्ट स्कॉकन आगे एकतुला पेर पारिधिम टोटल के विचालेट यावत कालीन वेनो हरि एना आदान आगे टोटल के विचालेट एकतुला मुल्लागे यावत कालीन वेनो हरि इट पास मेथेन्ट आवम काउंट आगे एकाकुना हाइट असमान निसा नो नवत तव आदान आगे अग्गानो එතකොට කවුන්ට් ගාගේ තිබුණ එකයි එකකින් වැඩි වෙනවා එහෙනම් කවුන්ට් ආගේ දෙකක් වෙනවා රයිට් පෙර පරිදිම ටෝටල් කියන විචල්ලයට අලුත් ආදානාගේ ටෙස්ට් ස්කෝර් එක එකතු වෙනවා ඊට පස්සේ නැවත මෙතෙන්ට එනවා කවුන්ට් කෙනාගේ දෙකයි තර්කයේ අසත්‍ය නිසා මෙතෙන්ට එනවා අලුත් ආදානය ගන්නවා කවුන්ට් ආගේ දෙකයි එකක් එකතු වුණා තුනක් වෙනවා රයිට් आगे तुणा वेनो इतना टोटल के विचालेट अवसान आदान आगे एकतुनो एक एकतु करला मूल आगे यावत कालीन करनो मूल विचाले यावत कालीन करनो इट पास मेथेनो काउंट आगे तुणाई तारके असात्याय हाइट असमान नवत आदान गानो काउंट आगे तुण दाने का हतराक बावट पातेनो इतना लबागत आदान आगे टेस्ट स्कोर आगे इतक टोटल करला मूल विचले यावत कालीन करनो आयत नवते नो मेथेन्ट काउंट आगे हाथराय तारके असात्याय नवत आदान गवा
කවුන්ට් අගේ 4 දන 1 5 බවට පත් වෙනවා. අවසාන ටෙස්ට් ස්කෝර් අගේ ටෝටල් කියන විචලනයට එකතු කරලා එය යාවත් කාලින වෙනවා. නැවත ලූප් එක උඩට එනවා. ඒ අනුව කවුන්ට් අගේ 5යි තර්කය අසත්‍යයි. ඒ අනුව ආදානයක් ගත්තා. කවුන්ට් අගේ 5 දන 1 6ක් වෙනවා. එතකොට ටෝටල් අගේ එකතු වෙනව අවසන ආදාන අගය. ඊට පස්සේ රයිට් මුලට එනවායි. කවුන්ට් අගේ 6 නිසා එතනින් ඉවත් වෙනවා. කවුන්ට් අගේ 6 නිසා එතනින් ඉවත් වෙනවා ආදානයක් ගන්නෙ නැහැ. එහෙනම් කවුන්ට් අගේ 6 වුණාම එතනින් ඉවත් වුණා. කවුන්ට් අගේ 6 වුණාම එතනින් ඉවත් වුණා ක්‍රියාවලියෙන් එක්සිට් වුණා. එතෙක් පියවර සිදු වෙනවා. එහෙනම් කවුන්ට් අගේ බිංදුවේ ඉඳලා 5 වන තෙක් බිංදු අවස්ථාව 1 අවස්ථාව 2 අවස්ථාව 3 අවස්ථාව 4 අවස්ථාව 5 අවස්ථාව වාර ක්‍රියාත්මක වෙනවා ගැලීම් සටහන. එහෙනම් මෙන්න මේ වාර ගණන දැන් ඔබ දන්නා වාර ගණනක්. වාර ගණන. දන්නා වාර ගණනක් කවුන්ට් විචල්ය සඳහා. එහෙනම් නැවත නැවත ක්‍රියාත්මක කළ යුතු උපදේශ තමයි මේ කාණ්ඩය තුල තියෙන්නේ. ඒ අනුබද්ධයෙන් අපි ව්‍යාජකේත ප්‍රකාශනයේ ලියමු. මෙන්න මේ විදිහට හොඳට ඔබට ලැබෙන ගැලීම් සටහන අධ්‍යයනය කරන විශ්ලේෂණාත්මකව ඒක හරියට අධ්‍යයනය කරලා ඒ පාදකව අපිට පෙළගස්වන්න පුළුවන් ව්‍යාජකේත වැඩසටහන. දැන් අපි බලමු මේ ආකෘතිය පාදක කරගෙන ව්‍යාජකේත ප්‍රකාශන ලිවීම. කවුන්ට් අගේ වෙනස් වෙන්නේ දන්නා වාර ගණනක් එකින් එක. ඒ නිසා for loop භාවිත කරන්න පුළුවන්. අපි මුලින්ම ප්‍රකාශනය සඳහා begin පෙළගස්වනවා. begin ආරම්භය නිරූපණය කිරීම. ඊට පස්සේ මේ විචල්යන් අර්ථ දක්වන්න ඕන. total සමානයි බිංදුවයි. ඒ වගේම count සමානයි බිංදුවයි. හැබැයි count කියන්නේ නැවත නැවත අනුක්‍රමයෙන් වැඩිවන විචල්ය. අනුක්‍රමයෙන් වැඩිවන විචල්ය. එය loop එක තුලට අන්තර්ගත කරනවා. ඒ නිසා loop එකෙන් බාහිරව අර්ථ දැක්වීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. for loop ප්‍රකාශය තුල count ගේ ආරම්භක අගය බිංදුව ලෙස අර්ථ දක්වන්න පුළුවන්. ඒ අනුව පොලු ප්‍රකාශය කවුන්ට් ආරම්භක අගය බිංදුවේ සිට 2 කිය දක්වාද 6 වුණොත් ඉවත් වෙනවා. එහෙනම් 5 වෙන තෙක් විතරයි ක්‍රියාත්මක වෙන්නේ. 6 වුණොත් ඉවත් වෙන නිසා එහෙනම් පොලු එක තුල කවුන්ට් ගේ අවසන අගය 5 වෙන්න ඕන. ඒක තේරුම් ගත්තද? රයිට්. එහෙනම් අපි කවුන්ට් සඳහා අවසන අගය 5 අන්තර්ගත කරනවා. ඒ අනුව දැන් ඒ ක්‍රියාවලිය තුල නැවත නැවත සිදුවන දේ පෙළගස්වමු. නැවත නැවත මොනවද සිදුවෙන්නේ? get test score ආදානයක් ලබා ගැනීම. එය අපි නිරූපණය කරනවා input write test score test score right. ඊට පස්සේ මොනවද වෙන්නේ? ආදානයක් ගත්තට පස්සේ count ගේ එකකින් වැඩි වෙනවා. count ගේ එකකින් වැඩි කිරීම අපි for loop එක තුල ලියන්න ඕනේ නැහැ. මොකද for loop එකේ අවසානයේ next count කිව්වම count ගේ අගය එකකින් වැඩි වෙනවා. ඒ නිසා ඒ ප්‍රකාශය අවශ්‍ය නැහැ නැවත ලියන්න. next count කියලා කිව්වම කවුන්ට් ගේ අගය එකකින් වැඩි වෙලා අනතුරුව ටෝටල් කියන විචල්යට ටෙස්ට් ස්කෝ එක එකතු කරලා මුල් විචල්යට ආදේශ කිරීම අපි අන්තර්ගත කරන්න ඕන. ඒ අනුව ටෝටල් සමානයි ටෝටල් කියන විචල්යට දාන ටෙස්ට් ස්කෝ. රයිට්. ටෙස්ට් ස්කෝ. ඒ අනුව ඒ ප්‍රකාශය හරි. දැන් මෙන්න මේ ක්‍රියාවලිය කවුන්ට් ගේ අගය 5 ටෙක්
ක්‍රියාත්මක වෙලා 6 වුණොත් ඉවත් වෙනවා. එතන 6 වුණොත් ඉවත් වෙනවා. ඉවත් වෙනකොට ප්‍රතිදානය වෙන්න ඕන. එහෙනම් අපි එය ලියනවා ප්‍රතිදානය for loop එකෙන් එළියේ print එහෙම නැත්නම් output කියලා ලියන්න පුළුවන් test score කියන විචල්‍ය යගය test සම වෙන්න print වෙන්නේ total කියන අගය. ඒ නිසා ගැලීම් සටහන තුළ මෙතන નિවර්දි වෙන්න ඕන print වෙන්නේ total කියන අගය. හරිද? තොර ඔබගේ ගැලීම් සටහන තුළ print වෙන්න ඕන total කියන අගය. ඒ අනුව මෙතන print වෙන්න ඕන total කියන අගය අර ආදානය කළ සියලු අගයන් වල එකතුව. ආදානය කළ සියලුම අගයන් වල එකතුව තමයි මුද්‍රණය වෙන්නේ. ඊට පස්සේ ව්‍යාජකේත ප්‍රකාශන වලින් ඉවත් වෙනවා. ඒ බව නිරූපණය කරනවා n භාවිතයෙන්. දැන් ඔබට පැහැදිලි ගැලීම් සටහන අපි සම්පූර්ණ කරා. begin එකට අදාළව end එක තියෙනවා. for loop එකට අදාළව next count එක තියෙනවා. මේ for loop එකේ සීමාව ප්‍රතිදානය කරන අගය ආරම්භක අගයේ total සමානයි බිඳුවයි. count කියන අගය for loop එක තුල අර්ථ දක්වලා තියෙනවා. මෙන්න ඒ ආරම්භක අගය count අගයේ බිඳුවේ සිට 6 වුණොත් ඉවත් වෙනවා. එනම් 5 දක්වා විතරයි ක්‍රියාත්මක වෙන්නේ. next count අනුව i ගේ අගය count ගේ අගය එකකින් වැඩි වෙනවා. හොඳයි පළ ගස ගන්න ව්‍යාජකේත ප්‍රකාශය මෙම ගැලීම් සටහන සඳහා. ගැලීම් සටහන් සඳහා ඉදිරිපත් කළ මෙම වීඩියෝ එක තුළ මුලින්ම අපි පැහැදිලි කළ බහුවිධ තේරීම් if ප්‍රකාශය යටතේ නැවත නැවත කොන්දේසි සමගින් පරීක්ෂා කිරීම සඳහා if then else if n ප්‍රකාශය භාවිතා කිරීම. ඒතර ඒ සංකල්පය ඔබට පැහැදිලි ඇති. ඉන් අනතුරුව අපි ඉගෙන ගත්තා මේ වීඩියෝ එක යටතේ පුනරාවර්තන කියන්නේ කුමක්ද කියන එක. එතකොට යම්කිසි ක්‍රියාවක් නැවත නැවත සිදු කරන්න අපි පුනරාවර්තන ආකෘති භාවිතා වෙනවා. එයාටද සංකල්ප තුනක් ඔබට පැහැදිලි කළා. ප්‍රධාන ක්‍රම දෙකක් යටතේ දන්නා වාර ප්‍රමාණයක් ක්‍රියාත්මක කිරීම සඳහා for loop එක while loop එක repeat until භාවිතා කරන්න පුළුවන් කියලා. ඒ වගේම නොදන්නා වාර ප්‍රමාණයක් සඳහා do
while do loop එක repeat until loop භාවිත කරන්න පුළුවන් කියලා කිව්වා. ඒ යටතේ අපි අවසානයේදී ඉගෙන ගත්තා for loop භාවිත කිරීම. ඒකේ ආකෘතිය සරල උදාහරණ දෙකක්. සමග එකේ සිට සංඛ්‍යාංක මුද්‍රණය කිරීම සඳහා for loop ආකෘති කිහිපයක් ඉගෙන ගත්තා. For loop තුල පියවර ප්‍රමාණය වැඩි කරන්න for loop ප්‍රකාශනය සමග by keyword එක භාවිත කිරීමත් ඉගෙන ගත්තා. දැන් හොඳයි අද මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරපු සංකල්ප නැවත බලන්න නැවත බලලා මේ සංකල්ප හොඳට තේරුම් අරගන්න සරල සටහනක් ලියන්න short note විදියට ගැලීම් සටහන් ව්‍යාජකේත සඳහා තව අපි එක වීඩියෝ එකක් ඔබට ඉදිරිපත් කරනවා මෙම ව්‍යාජකේත තුල while loop භාවිත කරන ආකාරය रिपीट अंटिल भाविता करना आकार ईलंग अपे वीडियो के निदिरिपात करनवा एयत होंदट बलान्न इन अनतुरु आपट पुलुवां क्रमलेक भाषा संकल्पयन पिलिबंद गवेषणात्मक अध्ययनयक् करन्न ईलंग वीडियो के अपि हंबु वेमु होंदै शुभ दवसक्।